ඇත්තටම මේක ගොඩක් හොඳ වැඩසටහනක්. මම මේ මැයිවල ඕල්වල් විභාගයට පෙනී සිටින ළමේ. මට ගුණ කිවීමේ බෙදීමේ ගොඩක් අඩුපාඩු තිබුණා. දැන් ගොඩක් හොඳට මට ඒ දේවල් කරගන්න පුළුවන්. චක්කරේ ගුණ කිරීම බෙදීම අමාරු වෙලා තිබ්බා. මේ වගේ ලොකු ගණන් සර් කියලා දුන්න ක්‍රමත් එක්ක ලේසි කියලා දෙනකොට මට හොඳටම තේරුණා. සර් දැන් කියලා දුන්න ක්‍රමත් එක්ක තප්පර කීපයකින් හදාගන්න මට පුළුවන් වුණා. හැකියාවක් තිබ්බේ නැහැ ගණන් වලට. ඒ වුණාට දැන් නම් හරිම කැමති. ගොඩම නිදි ගන්නකම්ම ගණන් හැදුවා සර්. අද උදේත් දැන් එළිය වෙනකම් බලා හිටියේ මේ ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙන්න. දැනුත් පුදුම ආසාවකින් ඉන්නේ සර්. හරිම ලේසි ක්‍රම කියා දුන්නේ කියලා. සර් පැහැදිලි කරන ක්‍රමයෙන් අවබෝධ කරගැනීමේ හැකියාව වැඩි යාලට. ඇත්තටම මම ගොඩාක් සතුටු වෙනවා සර් මේකට සම්බන්ධ කරගන්න ලැබිච්ච එක ගැන. ඒ ගියාට වඩා ලොකු දැනුමක් මෙතනින් ලැබුණා. තත්පර ගානකින් ගාන හදාගන්න යාට ලොකු හැකියාවක් ප්‍රෝග්‍රෑම් එකට වඩා ලොකු දැනුමක් යාලට හම්බුණා.